ප්‍රහන් කරනවා නම් වයස අවුරුදු 15න් 15 ඒ වගේම වයස අවුරුදු 17න් 15 ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකයෙක් අදීශ තිලංචන අදීශ තිලංචන මේ වන විට මුවස් ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරනවා පළමු ලකුණයි හිමි කරගන්නේ අදීශ තිලංචන සමගේ නයන සිරිවර්ධනයි පන්දුවට පහර දෙන ක්‍රීඩකයන් දෙපළ බලපිට යුනයිටඩ් බ්‍රදර්ස් කණ්ඩායම වෙනුවෙන් රමේෂ් මදුෂාන සූදානම් රමේෂ් මදුෂංක සූදානම් දකුණු දෙන් වේග පන්දු යවන ක්‍රීඩකයා අදීශ තිලංචනටයි එම ලකුණ හිමි වෙන්නේ වම දින පිටහස් කරන ක්‍රීඩකයා අදීශ තිලංචන බලපිට යුනයිටඩ් බ්‍රදර්ස් කණ්ඩායම වෙනුවෙන් ආරම්භක වේග පොන්දු යවන්න රමේෂ් මදුෂංක බලපිටිය රේවත විද්‍යාලයේ බිහිවු දක්ෂ තුන්ිරියව් ක්‍රීඩකයෙක් මීට පෙර තරගයේදීත් අපි දුටුවාහු පන්දුවින් වගේම පිත්තෙන් දක්ෂතා අතරට පැමිණි ක්‍රීඩකයෙක් බවට පත් වුණා සූදානම් මද දවසේ පළමු පන්දු වාරයේ ක්‍රියාත්මක කරමින් වේගවත් පන්දු පහරක් ලකුණු 4ක් ලෙසට සටහන් වෙනවා මේ තරගයේ පළමු 4 පහරයි එළවන්නේ इतमत पहार आयान आशीर्वर्धन मेदकेटी आ पांदुट बहु मेनवीन स्थान गतकिन लखनु हतर क्लबागन अभी दखिना पुनरूपण ओहुट इतम खाले अतिम पहार यमुअन मुखद इम पांदु ओहुगे इदिरी मेदकेटी आ पांदुवीन लखनु हतर क्लबागन श्रीलंका टेलीकॉम खंडाय मे तरंगे एक इनिमकट पांदुवार अटक पमनाय क्रियात्मक वाणी එවගේම කලින් තරඟයේ වගේම සියලු නීති රීති පින් කෝවරය පන්දුවාර හතරක් නිමවටපත් වුණු විගස කැමැති විදියකට ප්‍රතිකරුවන්ට ලබා ගන්න හැකියාව තිබෙනවා හොඳ පන්දුවක් අපි දකින්න රමේෂ් මදුෂංක මේ තරඟ කිහිපයකදීම ඉදාමත්ම මැනවින් තම පන්දුවේම සිදු කරනවා බලපිටිය යුනයිටඩ් බ්‍රදර්ස් කණ්ඩායම වෙනුවෙන් කඩුලු රකින්න ලෙසට අද දවසේදී නුවන් චින්තක දක්ෂ කඩුලු රකින්නේ බලපිටිය රේවත විද්‍යාලයෙන් බිහිවූ ක්‍රියාත්මක වන්නේ පළමු පන්දු වාරය සූදානම් රමේෂ් මදුෂංක වේගවත් පන්දු පහරක් ලකුණු 6ක් ලෙසට සටහන් වෙනවා අයන සිරවර්ධනගේ පිටයි ක්‍රියාත්මක වන්නේ කිසිඳු සමාවක් ලබා දෙන්නේ රමේෂ් මදුෂංකට යනුව තවත් ලකුණු 6කින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 12 දක්වා ඉහළ යනවා ඉතාමත් ආනර්ග පාර අපිට දක බලා ගන්න පුළුවන් පුනරූපණය මිඩ් ඕෆ් කලාපය හරහා දෙවන්ත 6 පහරක් කිසිම පැකිලීමක් නැහැ ඔහු ඉදිරියේ පතිත වුණු පන්දුවට ඔහු ඉතාමත් වේගයෙන් ලකුණු 6ක් ලබා ගත්තා ශ්‍රී ලංකා ටෙලිකොම් කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයින් බොහෝ දෙනා පළමු පෙළ තරඟ සහභාගී වන ක්‍රීඩකයින් සිටින්නේ විශේෂයෙන්ම අදීශ තිලංචන පිළිබඳව සඳහන් කරනවා නම් ඔහු වාර්තා අතරට එක්වෙනවා එංගලන්ත ප්‍රාන්ත T10 තරඟයකදී එක් ඉනිමක ක්‍රීඩකයෙකු ලබාගත් වැඩිම ලකුණු සංඛ්‍යාව ලබා ගන්නවා සතකයක් වාර්තා කරනවා පන්දු වාර 10ක තරඟයකදී ඒ අදීශ තිලංචන තමත් හොඳ පන්දු රැකීමක් විශේෂයෙන්ම ඔහුගේ වම්පස ලක්මාල් ඉතාමත් දක්ෂ ලෙස ඔහු උත්සාහ කළා පන්දු රැකගන්න කෙසේ වෙතත් එය ලකුණු සීමා ලකුණු 4 සීමාව දක්වා ඇදියානවා ලකුණු 4ක් අයත් වෙනවා ශ්‍රී ලංකා ටෙලිකොම් කණ්ඩායමට ලක්මාල් ද සිල්වා පන්දු යවන ක්‍රීඩකයා කණ්ඩායමේ නායක මේ වන විට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 17 දක්වා ඉහළ යනවා අදීශ තිලංචන සමගින් නිමන්ද සුබසිංහ ආරම්භක බෙතිකරුවන් දෙපළ විශේෂයෙන් අපි ආයන සිරිවර්ධන කියා නම් කරත් ඔහු නිමන්ත සිරිවර්ධන විය යුතුයි සමාවෙන්න සුබසිංහ
white pandwak lesset satahan vanava pradhan menisuru sumedha tilakaratna mahatma satahan karamaya white pandwak lesset nimanda subasinga dakuna din pitta hasurana kriyakaya adesha tilanchana samaga ekwai arambaka pitikaruwan lesset balabita united brothers kannamata ereiva ක්‍රීඩා කරන්න. ඉතාමත්ම වේගවත් පන්දු බහරක් ලකුණු 6ක් ලෙසට සටහන් වෙනවා ක්‍රීඩා ලෝලිය අසන්නේ. ඒ අනුව නිමන්ද සුමසිංහගේ පිත්ත ක්‍රියාත්මක වෙනවා බලපිටිය යුනයිටඩ් බ්‍රදර්ස් කණ්ඩායමට එරෙහිව. ඒ අනුව නිමන්ද සුබසිංහ ලකුණු 22ක් ලබා ගන්නවා. අපි දන්නවා නිමන්ත ඉතාමත් වේගෙන් පන්දු යවන ක්‍රීඩකයෙක්. ඔහු ආරම්භක පන්දු යවන්නෙක් ලෙසත් කටයුතු කරනවා. එවගේම ආදේශ තිලංචන ඔහු වේග පන්දු යවන්නේ මෝ දෙදෙනාම ඉතාමත් හොඳ තුන් ඉරියව් ක්‍රීඩකයන්. තවත් ලකුණක් ලබා ගන්නවා පහසු වෙන්න නිමන්ද සුබසිංහටයි එම ලකුණ. මුල් ලකුණ සංඛ්‍යාව ලකුණු 25 දක්වා ඉහළ යනවා. ක්‍රියාත්මක වන්නේ දෙවන පන්දු වාරය. खंडाय में नायक लक्ष्मण द सिल्वा पंद्रह अवन क्रीड़ा किया दक्षिण तीन वेग पंद्रह अवन क्रीड़ा कर वामतीन पिता हसरुन आदेश तिलंचन सुदानम वायस अवरुद्ध पहाड़ इन पहाड़ वायस अवरुद्ध आहत इन पहाड़ श्रीलंका खंडाय में नियोजन एक कल दक्ष तुनिरियो क्रीड़ा कर तमत होंदे पंद्रह लक्ष्मण के आदेश सीता गैनी मटे बैरे उना आदेश तिलंचन तमत एक लगुनक फमराय लबागन ते बिन्ने पंद्रह तुनक तुल उड़ पांडवा क्ले सटाया दिया ने हरियाकार व पांडवा दिसट यमवेन है इमा पांडवा की ना कडूलक बिन्दु तमन्नर्दी बावस्ता वा गिले हैं ना वा अवश्य म कडूलक मेरे पांडवा रे सिट पांडवा रखने कांडा है मत अवश्य नम क्रीड़ा के अन पास्ते ने यार ती सीमा में लिए रणवीर के है कि मैं ही मैं पांडवा रा अटकटा सीमा वन තරංගය ලහිර විලෝචන සූදානම් තවත් ලකුණක් ලබා ගන්නවා නිමන්ද සුබසිංහටයි එම ලකුණ මේ තරංගය පන්දු වාර 8කට සීමා වනවා පන්දු වාර 4ක් අවසානයේදී පිටිකරවන්ට අවස්ථාව තිබෙනවා පින්ක් ඕවරේ ලබා ගන්නට රෝස පැහැති පන්දුව ලබා ගන්නට අද තරගයේ ප්‍රධාන විනිසුරුවන් ලෙස කටයුතු කරනවා ශ්‍රී ලංකා ක්‍රිකට් විනිසුරුවන්ගේ සංගමය නියෝජනය කරන ප්‍රවීණ විනිසුරු සුමේද තිලකරත්න මහත්මයා සමගින් ඒ එම් ප්‍රියන්ත මහත්මයා එවැගේම තරග තීරක ලෙසට දකුණු පළාත් ක්‍රිකට් විනිසුරුවන්ගේ සංගමයේ වැඩබලන සභාපති එවැගේම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ විනිසුරු චමින්ද බණ්ඩාර මහත්මයා ප්‍රධාන තරග තීරක ලෙසට කටයුතු කරනවා ලකුණු සටහන් කරු ලෙසට ප්‍රවීණ ලකුණු සටහන් කළු හර්ෂමාල් රජිත මහත්මයා අපත් සමග එකතු වෙනවා අද තරගයේදී ක්‍රියාත්මක වන්නේ තුන්වන පන්දු වාරය. තවත් ලකුණක් ලබා ගන්නවා විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි මේ කුසලානේ පිළබඳව ශිවරතා කුසලාණය මෙවර අනුග්‍රහය ලබා දෙන්නේ තුෂාන් පුතා බහුදින යාත්‍රා අධිපති ඒ කුමාර රත්න සෙල්වා මහත්මයා මුදලින් රුපියල් लक्ष दिहक मुदल समगेन शूरता कुशलाने अलगे हंदी मार्तिंद सिल्वा सह हक्की मियोली नोना अनुस्मरण कुशलाने लेसराई सटहान वाने यवस्ता वेदी नेवता सुब सिंग के पीत्त क्रियात्म करनो लकुनु हातरा अधीश समग सुब सिंग टेलिकोम कांडा मेंवेन देवंत लकुनु संख्या वक රැස්කිරි මේ ආරමුණින් ක්‍රීඩා කරන ක්‍රීඩකයන් දෙදෙනා ලකුණු 33ක් ලබා සිටිනවා මේ අවස්ථාවෙන් කොට පන්දු වාර දෙකක් පන්දු හතරක් අවසානයේ සුබසිංහ ලකුණු 30 සීමාව සීමාවට එළඹෙනවා අපි දුටුවා කලින් තරඟවලදීත් ඉතමත් දැගුම් කළු පහරක් ලකුණු 6ක් අනිවාර්යයෙන්ම සුබසිංහගේ පිට නැවතත් ක්‍රියාත්මක වෙනවා ඔහු මුළු ලකුණු ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව 36 දක්වා ක්‍රියාත් ඉහළ නැංග වෙන අවස්ථාවේදී මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 39 දක්වා ඉහළ යනවා ක්‍රියාත්මක වන්නේ තුන්වන පන්දු වාරය
නිමන්ද සුබසිංහ සමගින් අදේශ්‍ය දිලංචන පන්දු වල බහර දෙන ක්‍රීඩකයින් දෙබල නිමන්ද සුබසිංහ මේ වන විට පන්දු 13ක් තුල ලකුණු 36ක් ලබාගෙන නොදෙවි ක්‍රීඩා කරනවා අදේශ්‍ය දිලංචන අනගි 6ක් ලබා දෙනවා පන්දු 4ක් තුල ලකුණු 2ක් ලබාගෙන මේ තරගයේ නරඹන්නට විශාල පෙරසක් මේ වන විටත් බලපිටිය ගුරු විද්‍යාල ක්‍රීඩාංගණයට ඒක රාශි 20 වෙනි ආකාරය අපට බෙරෙනවා ක්‍රියාත්මක වන්නේ 3 වන පන්දු වාරය නව පන්දුවක් උපයෝගී කර ගන්නවා මයිදනේ එම 6 පහර එල්ල කර වේගවත් පහරක් පන්දුවර තාමත් මයිදනේ ලබා ගන්න හැකියාවක් නැහැ නිසා නව පන්දුවක් උපයෝගී කර ගන්නවා ක්‍රියාත්මක වන්නේ 3 වන පන්දු වාරය නිමන්ද සුබසිංහ සමගින් අදේශ තිලංචර නොදිවි ක්‍රීඩා කරනවා මුලකුණු සංඛ්‍යාව ලකුණු 39යි කිසිඳු කඩුල්ලක් මිදුණු වැටි සූදානම් නැවසත් ලහිරු විලෝචන තුනර බඳුවාරයේ ක්‍රියාත්මක කරමින් බලපිටිය සුපර් ක්‍රීඩා සමාජයේ පළමු වතාවට සංවිධානය ලබන මේ තරගාවලිය ඉතාමත් දර්ශනීය ලකුණු 6ක් නැවතත් සුබසිංහගෙන් අපි දුටුව අහු ක්‍රීඩා පිරිය සිසාරා දෙවන්ත 6 පාරවල් යොමු කරනවා ओगे अति अद्दकी मनाव प्रयोजन गण मे अवस्था बलपीडिया गुरु विद्यालय क्रीडांगण मुलुलाकुन संख्या लकुन हतलिस आयन श्रीवर्धन सुदनम श्रीलंका टेलीकॉम खंडायम वेनवे नवक बिद कर लेसट पंदुर भार देने दकुन दिन बिद हसुरन केडकिया आयन श्रीवर्धन देशान मुतुमाल सुदनम වේගවත් පන්දු පහරක් ලකුණු 4ක් ලෙසටයි සටහන් වන්නේ ඒ අනුව අයන සිරවර්ධන ලකුණු ලබාගෙන ආරම්භ කරනවා ඒබ ලකුණු 4ක් සමගින් අයන සිරවර්ධන පිළිබඳව සඳහන් කරනවා නම් වයස අවුරුදු 19න් පහළ ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරමින් ලෝක කුසලාන ක්‍රිකට් තරගවලිය සඳහා ක්‍රීඩා කළ දක්ෂ තුන්ිරව ක්‍රීඩකයෙක් අයන සිරවර්ධන එවැගේම රෙඩ් බුල් ශූරතාවයේ වෙනුවෙන් පැවිදි තරගාවලිය නියෝජනය කරමින් දක්ෂතා අතරට පැමිණි ක්‍රීඩකෙක් අයන ශ්‍රීවර්ධන නැවතත් හරවා පහරක් එල්ල කරමින් ලකුණු 6ක් ලෙසට සටහන් තබනවා ඔහුගේ පිට ක්‍රියාත්මක වෙනවා දේශාන් මුතුමාලට කිසිඳු සමාවක් ලබා දෙන්නේ නැහැ ක්‍රීඩාලෝලිය අසන්නේ තවත් ලකුණු 6ක් හිමි වෙනවා අයන ශ්‍රීවර්ධන අපි දුටුව පන්දු දෙකක් ඇතුළු ලකුණු 10ක් ලබා ගත්තා පළවෙනි පන්දුවේ ලකුණු 4ක දෙවෙනි පන්දුවේ දෙවන්ත 6 පහරක් මිඩ් විකට් කලාපයේ දීහලින් අපි බලමු තුන්වෙනි පන්දුවට ඔහු කෙසේ මුන්න දෙයිද කියලා සූදානම් දේශාන් මුතුමාල් තවත් වේගවත් පන්දු පහරක් උඩ පන්දුවක් ලෙසට යදියන්නේ නමුත් හැකියාවක් ලැබෙන්නේ පන්දුව රැක ගන්නවා එක් ලකුණකට සීමා වෙනවා එම පන්දු පහර මුල ලකුණු සංඛ්‍යාව ලකුණු 56යි එක් කඩුල්ලක් බිඳ වැටි ක්‍රියාත්මක වන්නේ හතර වන පන්දු වාරය දේශාන් ද සිල්වා පන්දු පහරක් ෆයිල් එකලාපය හරහා ලකුණු 4ක් ලෙසට සටහන් වෙනවා ඊටාත්ම මැනවෙන ස්ථානගත කිරීම සාර්ථකයි ඒ අනුව ආදේශ්‍ය තිලංජන ගේපිත්තයි ක්‍රියාත්මක වන්නේ නිමන්ද සුබසිංහ ගේපිත්ත ක්‍රියාත්මක වන්නේ නිමන්ත දැනට ලකුණු 46ක් ලබාගෙන සිටිනවා නිමන්ත සුබසිංහ බලමු ඔහුගේ අර්ධශතකයට ඔහුට යා හැකි යන්න හැකියවද කියා පන්දු 15ක් තුල ලකුණු 46ක් ලබාගෙන एक लकुन लकुन देखा बबर परिवर्तन कर गनवा इधामत्म मेनविन खडलु अतर दिवेनम खडकिन देपल तवत पंदु वारेक निमाव हतरन पंदु वारे अवसाने दी मुलकुन संख्याव लकुन हेट देकाई हरल यमू क्रीडकयान विक्षिप्त भावेट पात्तेन यानी पंदु नेवतात क्रियात्मक गनवा ओहुगे लक उड पंदु वक्क लेसट यदियानी ලකුණු 4ක් ලෙසට සටහන් වෙන මග්‍රඩාලෝලිය අසන්නේදී එයන්ව ලකුණු 8ක් හිමි වෙනවා නිමන්ද සුබසිංහට නිමන්ද සුබසිංහ තම අර්ධශතකයේ වාර්තා කරගන්නවා අද මේ තරගයේදී තම ඉලිම ක්‍රියාත්මක කරමින් ලකුණු 56 දක්වා ඉහළ යනවා ලකුණු 56යි ලකුණු 8ක් හිමි වෙනවා එම
डबल लेना हाय दोला है ना ඉතාමත්ම අලංකාරවත් පහරක් අපට පේනවා අපුණු රූපණ ලකුණු 6ක් ලෙසටයි සටහන් වෙන්නේ යනුව ලකුණු 12ක් හිම වෙනවා එම පන්දුවේදී ඒ පන්දු දෙක තුල ලකුණු 20ක් ලබා දුන්නා ප්‍රතිවාදී කණ්ඩායමට විශේෂයෙන්ම සඳහන් කර යුතු යවුන් ලකුණු 6ක් ලබා ගත්තොත් එය 12ක් බවට පත් වෙනවා එම ලකුණු සංඛ්‍යාව ඇත්තන්නේ පන්දුවට පහර දෙන ක්‍රීඩකයාටයි बलमु मिरांडो के निमी लग पांडु तब तो लखनु देखा क्लबागान मा यान वाला लखनु हाथरा खींबेन मा इमा पांडु बाहर डे निमंद सुबह सिंगटा ये मला लखनु हाथर पिनकोवरी विशेषत्व में आई लबागन्ना सेम लखनक म देगुने एक बबड़ परिवर्तने बेन मा මෙතනගේ පන්දු වාර 8කට සීමා වෙනවා උදිත මිරෙන්ඩු සූදානම් නැවතත් දුරල් පන්දුවක් වයිට් පන්දුවක් ලෙසටයි සටහන් වන්නේ තවත් ලකුණු දෙකක් අතිරේක ලකුණු දෙකක් ලෙසට සටහන් වෙනවා ඒ වගේම තවත් එක් පන්දුවක් අතිරේකව හිම වෙනවා නිමන්ත සුබසිංහ ඉතාමත් හොඳින් පන්දු වල පහර දෙන ක්‍රීඩකයා ශ්‍රී ලංකා ටෙලිකොම් කණ්ඩායම වෙනුවෙන් ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. ඔව් නිතමත් නුවණක්කාර ලෙස පන්දුවට පහර දෙන මොකද? ඉන්නේ නවක පිටිකරු. වේගවත් පන්දු පහරක් එල කරනමු. ලකුණු 6ක් ලෙසට සටහන් වන්නේ නිවන්ද සුබසිංහගේ පිටයි ක්‍රියාත්මක වන්නේ. එම ලකුණු 6ත් සමග ඉන්න නිවන්ද සුබසිංහගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 80 දක්වා ඉහළ යනවා. මුල ලකුණු සංඛ්‍යාව ලකුණු 99යි. विशेष निमंत सदाक लकन असूवक लबा सिट अहू तवा पंदु पंदुार अट्टे तरंगे मेम तरंगे पंदुार यमी साहू लकन सीय लबा गनीम यम किसी हकिया वक्ति बेन बल लकमा कैसे क्रियात्मक यदो किया තවත් වේගවත් පහරක් ඉදාමත් මලංකාරවත් පන්දු පහරක් නිමන්ද සුබසිංහගේ පිටතනේ වදත් ක්‍රියාත්මක වෙන ක්‍රීඩාලෝලිය අසන්නනේ තවත් ලකුණු 6ක් ඔහුගේ පිටතනේ ලබන්නේ යනව 86 වන ලකුණයි මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 105යි කඩලු දෙකක් බිඳ වැටේ විශේෂයෙන් සඳහන් කර යුතුයි නිමන්ද සුබසිංහ බලපිටිය ගුරු විද්‍යාල ක්‍රීඩා පිටිය ඉදාමත් මනරම් 6 පහරවල් වලින් සරසනවා අප නරඹන්නන් සිටිනවා නම් ක්‍රීඩා පිටියේ දෙසට එන්න ඔවුන්ට දැක බලා ගන්න පුළුවන් පළමු ශ්‍රේණියේ ක්‍රිකට් ක්‍රීඩකයන් ක්‍රීඩා කරන විද්‍ය කුඩා ක්‍රීඩකයන් රේවත විද්‍යාලය සිද්ධාර්ථ විද්‍යාලය වැනි පාසල්වල සිටිනවා නම් ඔවුන්ට පුළුවන් කොහොමද දිගු ඉනිමක් T10 තරගාවලියක් උනත් ක්‍රීඩා කරන්න යන හැඟීම් බලා ගන්න නැවතත් සූදානම් ලක්මාල් දුරල් පන්දු රැකීමක් ලකුණු දෙකක් ලබා ගන්න වය වසරෙන් නිමන්ද සුබසිංහටයි එම ලකුණු දෙකත් කණ්ඩායමේ නායක ලක්මාල් ද සිල්වා පන්දු යවන ක්‍රීඩකයා ක්‍රියාත්මක වන්නේ 6 වන පන්දුවරේ අපට පේනවා අපුණු රූපණ එහිදී පන්දුව හරියාකාරව එකවර රැකගන්නේ නැහැ කිම ක්‍රීඩකයා තවත් වේගවත් පහරක් හරවහ එල්ල කරන පහරක් හතරේ සීමා වසලේදී පන්දුව රැක ගන්නවා පන්දුවට පහර දෙන ක්‍රීඩකයා නිමන්ද සුබසිංහ පන්දුවට පහර දෙන ක්‍රීඩකයා නවක ප්‍රතිකරු රමේෂ් මෙන්ඩිස් වේගවත් පන්දු පහරක් ලකුණු 4ක් ලෙසට සටහන් වන්නේ නිමන්ද සුබසිංහටයි එම ලකුණු 4 රමේෂ් මදුෂංක පන්දු යවන ක්‍රීඩකයා ඔහුගේ බලමු පන්දුවට ලකුණු 4ක් රමේෂ් සුබසිංහ ලකුණු 93ක් ලබා ගන්නා මේ අවස්ථාවේදී ओहो लकुनु सीय आसान्य रैंदी सिन्न क्रीड़ा किया अभी बालमुन टेलीकॉम कंडाय मगे ओहोगे दायकात्य कैसे वेदो किया लकुनु सीय की रमेश मधुशंक दकुनु तीन वेग पंद्य वन क्रीड़ा किया निमंद सुबह सिंह में वन बिटला कुना नूतुना क्लबागे ने मोस क्रीड़ा समाजी नियोजने कर में पलमु पेल तरंग बल सहभागी वन दक्ष क्रीड़ा के निमंद सुबह सिंह
විශේෂයෙන්ම සඳහන් කර යුතු ඔව් ලකුණු 93 ලබාගෙන පන්දු 28ක් පමණයි යොදාගෙන තිබෙන්නේ දෙවන්ත පහරක් ක්‍රීඩා ලෝලිය අසන්නනි නරඹන්නනි ඒ අනුව ලකුණු 4ක් ලැබෙනවා නිමන්ත සුබසිංහගේ මුළු ලකුණු සංඛ්‍යාවට මුළු ලකුණු සංඛ්‍යාව 116යි කඩලු 2යි මෙලකුණු 116ට නිමන්ද සුබසිංහ ලකුණු 97කින් දායකත්ව ලබා දී තිබෙනවා සතකයේ සඳහා තවත් ලකුණු 3ක් පමණයි අවශ්‍ය වන්නේ ලකුණු 97 ලබා ගන්නට පන්දු 29ක් පමණයි හොට අවශ්‍යව තිබෙන්නේ නිමන්ද සුබසිංහ ආරම්භක පිටිකරු දකුණු දෙපෙළ දහසරණ ක්‍රීඩකයා සූදානම් රමේෂ් මදුශංක බලපිටිය රේවත විද්‍යාලයෙන් බිහිව තුන්නිරව ක්‍රීඩකයා උඩ පන්දුවක් කලෙසට ඇදියන්නේ වාසනාව හිමි වෙනවා නිමන්ද සුබසිංහට තව දුරටත් ක්‍රීඩා පිටිය රැඳී සිටිනද අනිවාර්යයෙන්ම නිමන්ත දැන් ලකුණු 99 ඔහුගේ මුළු ලකුණු සංඛ්‍යාව අපි බලමු ඔහුගේ ශතකයට තව එක ලකුණක් පමණයි ලබා ගත යුත්තේ අපිට පේනවා මේ ඒ උඩ පන්දුවේ සුළඟේ වේගයත් එක්ක පන්දුව පොඩ්ඩක් වෙනස් වෙන ආකාරය ඒ නිසා කඩුළු රකින්නට හැකියාව ලැබෙන්නේ නැහැ රැකගන්න මේ පවතින පින්න සහිත ස්වභාවය නිසා සුළඟේ පැවැත්ම ක්‍රීඩකයන්ට ඔව් මේ අවස්ථාවේදී නිමන්ත සුබසිංහ ලකුණු 100 ලබා ගන්නවා හිතවතුනි ඔව් පළමු T10 තරගාවලියේ ලබාගත් ලකුණු 100 මේ අවස්ථාවේදී වාර්තා කරන බලපිටිය ගුරු විද්‍යාල ක්‍රීඩා පිටියේදී ලකුණු 85ක ලකුණු සංඛ්‍යාවක් තිබුණේ මෙතෙක් වැඩිම ලකුණු සංඛ්‍යාව ලෙස නිමන්ද සුබසිංහය පසු කරමින් ලකුණු 103ක් ලබාගෙන නොදෙවි ක්‍රීඩා කරනවා නිමන්ද සුබසිංහට මේ ලකුණු 103 ලබා ගන්න පන්දු 31ක් පමණයි වැය වී තිබෙන්නේ 4 පහරවල් 8ක් 6 පහරවල් 7ක් එල්ල වී තිබෙනවා ලකුණු 100ට තවත් වේගවත් පන්දු පහරක් ලකුණු 6ක් විය යුතුයි ලකුණු 6ක් ලෙසට සටහන් වෙනවා දර්ශනීය පහරක් ඉතාමත් දර්ශනීය පහරක් මිඩෝන් කලාපයට ඉහළින් ඔහු ලබා ගන්නවා ඔහු ඉතාමත් හොඳින් ඔහුට පන්දුව පෙනෙනවා කියන්න කියන්න පුළුවන් ඒ අනුව මුළු ලකුණු සංඛ්‍යාව ශ්‍රී ලංකා ටෙලිකොම් කණ්ඩායමේ ලකුණු 128 දක්වා ඉහළ යන අවස්ථාවේදී පන්දු වාර 7ක අවසානය සූදානම් අවස්ථාව ලැබෙන්නේ නිමන්ද සුබසිංහටම තවත් වේගවත් පන්දු පහරක් ලකුණු 6ක් ලෙසට සටහන වන්නේ රමේෂ් මෙන්ඩිස්ගේ ඉනිම ආරම්භ වෙනවා ක්‍රීඩාලෝලිය අසන්නේ රමේෂ් මෙන්ඩිස්ටයි එමල් ලකුණු 6 රමේෂ් මෙන්ඩිස් පිළිබඳව සියපත් කරනවා නම් ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කරන දක්ෂ ක්‍රීඩකයෙක් ඒ වගේම වයස අවුරුදු 19න් 15 ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළ අම්බලංගොඩ ධර්මාශෝක විද්‍යාලයෙන් බිහි වූ දක්ෂ ක්‍රීඩකයා රමේෂ් මෙන්ඩිස් සූදානම් උදිත මිරෙන්ඩු තවත් වේගවත් පන්දු පහරක් එලෙසින්මයි තවත් ලකුණු 6ක් ලෙසට සටහන් වෙනවා උදිත මිරෙන්ඩුට ප්‍රහාරාත්මක ඉනිමක් ක්‍රීඩා කරනවා රමේෂ් මෙන්ඩිස් පන්දු දෙකක් තුන ලකුණු 12ක් ලබා ගන්නවා රමේෂ් මෙන්ඩිස් අපි දන්නවා රමේෂ් මෙන්ඩිස් නිමන්ත සුබසිංහට දෙවනි වෙන්නේ නැහැ ඔහු ඉතාමත් ප්‍රහාරක පිතිකරුවෙක් ඔහු ක්‍රියාත්මක වුවහොත් බලපිටිය ගුරු විද්‍යාල ක්‍රීඩා පිටිය අපිට පේනවා පන්දුව තාමත් ලැබෙන්නේ නැහැ ඒ තරම් වේගවත් පන්දුවක් පන්දුව මම හිතන්නේ ලබා දෙන්නට සහය ලබා දෙනවා ගම්වාසීන් විසින් නව පන්දුවක් ලබා දෙනවා උදිත මෙරෙන්ඩ සූදානම් නැවත දකුණු දෙනි වේග පන්දුව යවන ක්‍රීඩකයා රමේෂ් මෙන්ඩිස් හතරේ සීමා වසර දී පන්දුව රැක ගන්නවා දමත් මනවින් පන්දුව බාර කරන උදිත මෙරෙන්ඩ වෙතට ක්‍රියාත්මක වන්නේ අවසන් පන්දු වාරය මේ වන විට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 141යි කඩුළු දෙකක් බිඳ වැටි තවත් පන්දු තුනක් පමණයි මෙම ඕවරයේදී යැවී යුත්තේ තවත් වේගවත් පහරක් ලකුණු 6ක් ලෙසට සදහන් වෙනවා නිමන්ද සුබසිංහ නැවතත් ක්‍රියාත්මක වෙනවා ක්‍රීඩා ලෝලිය අසන්නේ ඔහුගේ පිටින් එළවන තවත් දර්ශනීය ලකුණු 6 පහරක් ඒ අනුව මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 147 දක්වා ඉහළ යනවා එම 6 පහරත් සමගින් T10 තරගාවලියක් තුල දකින්න ලැබෙන ඉතාමත් අනර්ග ඉනිමක් කියන්න පුළුවන් නිමන්ත සුබසිංහ අද දින බලපිටිය ගුරු විද්‍යාල ක්‍රීඩා පිටියේදී ක්‍රියාත්මක කරන්නේ ඒ වගේම රමේෂ් මෙන්ඩිස් ඔහුට ලැබෙන
පන්දු දෙක තුන උනත් ඔහු 6 පහරවල් 4 පහරවල් ලබා ගන්නවා. ඉතමත් දේවන්ත ලකුණු සංඛ්‍යාවක් මේ වන විටත් ටෙලිකොම් කණ්ඩායම ලබා සිටිනවා. තවත් වේගවත් පන්දු පහරක් හතරේ සීමා අවසරදී පන්දු රැක ගන්න බලක්මල් සිල්වායි අවසරෙන් ලකුණු දෙකක් සඳහා පැතිමාරු වෙනවා. ක්‍රීඩකයන් අවසන් පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ උදිත මෙරෙන්නු. තවත් එක් පන්දුවක් පමණයි ඉතිරිව තිබෙන්නේ. මේ තරගයේ පන්දු වාර 8කට සීමා වෙනවා. මුලකුණු සංඛ්‍යාව ලකුණු 149 කඩුලු දෙකක් බිඳ වැටි. නිමන්ද සුබසිංහ පන්දු 34ක් තුල ලකුණු 117ක් ලබාගෙන. තවත් වේගවත් පන්දු පහරක් ලකුණු 6ක් ලෙසට සටහන් වෙනව අවසන් පන්දු වලත්. ඒ පන්දු වාරයේදී 6 පහරවල් 4ක් එල්ලවනවා. මුලකුණු සංඛ්‍යාව ලකුණු 155යි කඩුලු දෙකක් බිඳ වැටි. මේ පන්දු වාර 8ක් අවසානයේදී. නිමන්ද සුබසිංහගේ ඉනිම ඉතාමත් අනර්ගයි. ඔහු ඔහුගේ පන්දු වාර 8 තුල ඇති ඉනිම අවසන් කරේ දේවන්ත 6 පාරකින්. ඉතාමත් විශිෂ්ට ඉනිමක් අපි දොටුවා නිමන්ත සුබසිංහ. මේ අනුව ශ්‍රී ලංකා ටෙලිකොම් කණ්ඩායම මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 155යි කඩලු දෙකකට පන්දු වාර 8ක් අවසානයේදී. නිමන්ත සුබසිංහ ලකුණු 123ක් ලබා ගන්නවා පන්දු 35ක් තුල.